මහා සාගරයේ මතුපිට මොනතරම් චණ්ඩ කුණාටු ඇති වුණත්. ඊට අඩි සිය ගණනක් පහළින් තියෙන්නේ ඉතාමත් නිශ්ශබ්ද අඳුරු ලෝකයක්. මේ අන්ධකාර ලෝකය ඇතුලේ කිසිම කෙනෙකුට නොපෙනී කිසිම ශබ්දයක් නොකර සති ගණනක් නැත්තම් මාස ගණනක් සැඟවිලා ඉන්න පුළුවන් මහා බලගතු යෝධයෝ ඉන්නවා. සතුරෙකුට තමන් ඉන්න තැන හිතා ගන්නවත් බැරි වෙන්න මුහුදු පත්ලේ සැඟවෙන මේ මාරාන්තික යාත්‍රාවල රහස මොකක්ද? යෝධ යකඩ කන්දක් වැනි සබ්මැරීනයක් මුහුද යටට කිඳා බසින්නේ සහ නැවත මතුපිටට එන්නේ කොහොමද? යාත්‍රාව මුහුද යටට යන්න ඕනේ වුණාම එහි වටා ඇති බැලස්ට් ටැංකිවල කපාට ඇරලා මුහුදු වතුර ඇතුළට පුරවනවා. නැවත මතුපිටට එන්න ඕනේ වුණාම අධිපීඩන වාතය මගින් ඒ වතුර ඔක්කොම එළියට තල්ලු කරලා දානවා. එමෙන්ම තමන්ගේ එන්ජිමේ ශබ්දය පවා පිටතට නොඇසෙනසේ සම්පූර්ණයෙන්ම නිශ්ශබ්දව සිටීමට ඔවුන් වගබලා ගන්නවා. එහෙනම් ඔවුන් පාර සොයාගන්නේ කොහොමද? ඒ සඳහා ඔවුන් පාවිච්චි කරන්නේ සෝනාර් ශබ්ද තරංග තාක්ෂණයයි. මුහුදට නිකුත් කරන ශබ්ද තරංග සතුරු නැවක වැදී නැවත පැමිණෙන කාලයෙන් සතුරන් සිටින තැන ඔවුන් මැනගන්නවා.